දැන් අපි බලන්න HTML table එකක් කොහොමද වැඩි දියුණු කරන්නේ කියලා. දැන් අපි ගත්ත table එකක් සමහර විට අපිට alignment වෙනස් කරන්න වෙයි. එහෙම නැත්නම් මේකේ width එක height එක වෙනස් කරන්න වෙයි. එහෙම නැත්නම් මේකට border apply කරන්න වෙයි නේද? ඔය වගේ දේවල් කරන්න වෙනවා. හරි අපි කලිමුත් border වෙනස් කරා. නමුත් දැන් බලමු ආයතරයක් කොහොමද මේ දේවල් කරන්න කියලා. හරි. දැන් මෙන්න මේ ටික තමයි කතා කරන්නේ HTML table වල. table එකකට අපිට border එකක් වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් table එක alignment එකක් වෙනස් කරන්න පුළුවන්. table එකේ width එක පළල ප්‍රමාණය වෙනස් කරන්න පුළුවන්. height එක වෙනස් කරන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මේ කියන attributes ටික කොහොමද table tag එක ඇතුළට දාන්නේ කියන එක තමයි දැන් බලන්නේ. එකක් තමයි table එකට border එකක් apply කරන එක. හරි. දැන් මගේ table එකේ මම හදපු table එකක් තියෙනවා. මම මේ border කියන tag එක අපි කලිමුත් දාලා තියෙන නිසා ඒක අයින් කරනවා. හරි. හරි දැන් මේක මම සේව් කරලා අපේ notepad එකට ගිහිල්ලා open කරලා බැලුවොත් මේ table එකේ borders දැන් පෙන්වන්නේ නෑ අර colors වෙනස් වුණ නිසා මෙන්න මේකේ නම් පේන්න තියෙනවා නමුත් එහෙම නැත්තම් border එකක් apply වෙලා නෑ හරි එතකොට ඒ නිසා මේ table එකට අපිට මේවා අතරට අර grids දාන්න ඕනි නම් නැත්තම් ඒවට borders දාන්න ඕනි නම් පාවිච්චි කරන්න ඕනි attribute එක තමයි මොකද්ද table border කියන එක. ඒතකොට table tag එක ඇතුළෙම තමයි මේකත් අපි තියන්න ඕනේ. හරි. ඒතකොට table tag එක ඇතුළේ අපි පාවිච්චි කරන border කියන attribute එක සහ ඊළඟට මොකද්ද? ඒකට අදාළ width එක කොච්චරක්ද කියලා දෙන්න ඕනේ. හරි. මම colors පොඩ්ඩක් වෙනස් කරන්නම්. එතකොට මේ table එකේ කළු පාටින් තියෙන්නේ මොකද්ද? table එකේ නේද? tag එක. හරි නැත්නම් element එක. හරි. element එක තමයි table කියන එක. ඒ table කියන element එකේ attribute එකක් තියෙනවා මොකද්ද? border කියන attribute එක. ඒකට value එකක් දම් පාටින් දීලා තියෙන්නේ මොකද්ද? මේ attribute එකට අදාළ value එක. හරි. දැන් අපි අපේ table එකට මේ border එකත් apply කරලා බලමු. හරි. හරි. මම මේ තියෙන අනිත් ටිකත් පොඩ්ඩක් වෙනස් කරන්න මේ ටිකත් අයින් කරන්නම්. දැන් කලින් දාලා තියෙන දේවල් ටිකක්. හරි. alignment එකත් අපි අයින් කරමු. හරි ඒකත් අපි බලමු ආයතරයක් කොහොමද හදන්නේ කියලා. දැන් දැනට තියෙන්නේ හරි PG color එක විතරයි. අපේ table එකට open කරලා බැලුවොත් එහෙම හරි ඔන්න ඔය විදිහට තමයි table එක තියෙන්නේ. හරි ප්‍රමාණවල් හදලා නැහැ, borders දාලා නැහැ, alignment හදලා නැහැ. හරි දැන් අපි බලමු එකින් එක මේ දේවල් කොහොමද කරන්නේ. එකක් තමයි මොකක්ද attribute එක border කියන එක. එහෙනම් අපිට මේක දාන්න පුළුවන් border. ඔයාලට දැන් ගොඩක් වෙලාවට මේක වෙන්නේ අකුරු එහා මෙහා වෙන්න පුළුවන් ආවේ නැත්තම් බලන්න අකුරු වල මොන හරි අඩුවක් තියෙන්න පුළුවන් එහෙම නැත්තම් value එකක් මොන හරි දීලා නැති වෙන්න පුළුවන් මම දෙනවා දැන් value එක දෙකක් විදියට හරි table එකේ border කියන attribute එකට value එක දෙකක් දෙනවා දැන් මම මේක save කරලා හරි save කරලා මම මේක reload කරනවා දැන් පේනවද table එකට border apply වුණා හරි ඔයගොල්ලන්ට ඕන නම් මේ border size එක මන්දි නම් මම මේක 4ක් දෙනවා save කරනවා reload කරලා බලමු. හරි ඔන්න board එකේ thickness එක වැඩි වෙනවා නේ. හරි ප්‍රමාණය thickness එක වැඩි වෙනවා. හරි ඒක තමයි එතකොට table එකේ border කියන attribute එකෙන් කරන්න පුළුවන් නේ table එකට දැන් border සාමාන්‍යයෙන් නැහැ. හරි එතකොට නිකන් grid නැතුව වගුව පෙන්නනවා content එකත් එක්ක. එතකොට ඒක cells වෙන් කරලා බලා ගන්න ඕනි නම් අපි දාන්නේ මොකද්ද? border කියන attribute එක දාලා ඒකට value එකක් දෙන්න පුළුවන්. හරි. ඊළඟ එක තමයි table alignment කියන එක. දැන් table එක alignment එක සාමාන්‍යයෙන් තියෙන්නේ වම් පැත්තේ. හරි. දැන් මේ table එක ගත්තොත් වම් පැත්තෙන් තමයි තියෙන්නේ. දැන් අපි හිතමු අපිට මේ table එක පිටුවේ හරි මැදට ගන්න center align කරන්න ඕනේ. හරි. එහෙමනම් මම මේකට තව tag එකක් පාවිච්චි කරනවා. මොකද්ද tag එක? table tag එකම තමයි alignment එක align කියන attribute එක පාවිච්චි කරනවා ඒක අපිට දෙන්න පුළුවන් values තුනක් එකක් center එහෙම නැත්නම් right දෙන්න පුළුවන් එහෙම නැත්නම් left දෙන්න පුළුවන් එතකොට table align කියන එක center කරොත් මැදට එනවා align right කරොත් දකුණු පැත්තට යනවා screen එකේ left දුන්නොත් වම් පැත්තට එනවා හරි දැන් අපේ table එකේ අපි බලමු table alignment එක center කරලා හරි හරි එහෙනම් මම මෙතෙන්ද අලුතෙන් attribute එකක් add කරනවා මොකද්ද align කියන එක align කියලා දීලා center කියලා දෙනවා ඒකේ value එක හරි දැන් මේක මම save කරනවා save කරලා මේ page එක බැලුවොත් reload කරලා table එක මැදට
හරි. ඒ වගේම අපි බලමු මේකේ alignment එක right දීලා දකුණු පැත්තට යනවාද කියලා. හරි. හරි මම මේක save කරනවා. alignment එක right දීලා අපි බලමු reload කරොත් නැන්දට යනවා. හරි. නැවතත් මම මේක center කරනවා. හරි center කරනවා. save කරලා බලමු. හරි. එතකොට table එක alignment එක ওই විදිහට වෙනස් කරන්න හැකියාව තියෙනවා. හරි. ඊළඟට ඔන්න align කරන විදිය මේ විදිහට attribute එක ගන්න පුළුවන්. ඊළඟට table එක width එක සහ height කියන attributes දෙකක් තියෙනවා. හරි. එතකොට width එක සහ height එක මේ දෙකෙන් කරන්නේ table එකේ පළල. width කියන්නේ පළල ප්‍රමාණය, height කියන්නේ table එකේ උස. screen එකෙන් කොච්චර ප්‍රමාණයක්ද? එතකොට මේක දෙන්න පුළුවන් වෙනස්කම් කරන්න පුළුවන් එක්ක ප්‍රතිශතයක් විදිහට. හරි. හරි percentage එකක් විදිහට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් number of pixel කියලා දෙන්න පුළුවන්. හරි number of pixel කියලා දෙන්න පුළුවන්. හරි pixel වලින් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රතිශතයක් විදිහට දෙන්න පුළුවන්. හරි උදාහරණයක් විදිහට screen එකෙන් 150 පළල වෙන්න ඕනි width එක දෙනවා 150. එහෙම නැත්නම් screen එකෙන් 175. එහෙමත් නැත්නම් අපිට පුළුවන් එක පික්සෙල් අගයක් දෙනවා පික්සෙල් 400ක් පික්සෙල් 200ක් හරි එතකොට ඒ වගේ අගයක් දෙන්න පුළුවන් width එක විදිහට හරි මේක 400 නේ තිබ්බේ හරි දැන් ඔන්න මම මේක මේ වගේ වෙනස්කම් කරලා බලමු අපේ ටේබල් එකට හරි අපේ ටේබල් එකේ එහෙනම් ඔන්න මම දෙනවා ඉස්සෙල්ලම වෙනස් කරනවා width එක කොච්චරද කියලා හරි width කියලා දීලා සමානයි screen එකකින් දෙනවා මම 150 හරි ස්ක්‍රීන් එකෙන් 150ක් width එක වෙනස් කරලා හරි දැන් අපි බලමු ඒක ලෝඩ් කරලා හරි ඒක 50ක් තමයි ඇත්තේ හරි අපි ඒක පොඩ්ඩක් ආයෙ වෙනස් කරලා බලමු වෙන අගයකට 75කට දාමු අපි හරි ඔන්න 175ක් width එක වෙනස් වුණා. හරි. එහෙමත් නැත්නම් අපි කිව්වා මේක පික්සෙල් ප්‍රමාණයකින් වෙනස් කරන්න පුළුවන් කිව්වා. පික්සෙල් අපි දෙමු 400ක්. ඒතකොට ප්‍රතිශතයක් නෑ. පික්සෙල් 400ක් විදිහට මම width එකට value එක දෙනවා. හරි. දැන් අපි මේක reload කරොත් ඔන්න පික්සෙල් 400කට වෙනස් වුණා. හරි. ඔය වගේම එතකොට පළල ප්‍රමාණය screen එකේ දැන් අපිට වගුව නැත්නම් අර සම්පූර්ණ තිරයෙන් පොඩි ප්‍රමාණයක් තියෙනකොට වෙබ් පිටුව කැතයි නම් අපිට පුළුවන් ඔය වගේ ටේබල් එකේ width එක වෙනස් කරන්න. ඊළඟ එක තමයි ටේබල් එකේ height එක වෙනස් කරන්න පුළුවන්. height එක කියන්නේ උස. හරි. එතකොට ඒත් අර විදිහම තමයි attribute එක තමයි height එක. ඒකට අපිට අගයන් දෙන්න පුළුවන් ප්‍රතිශතයක් විදිහට එහෙම නැත්නම් පික්සෙල් ප්‍රමාණයක් විදිහට දෙන්න පුළුවන්. හරි. අපි දීලා බලමු මේක පික්සෙල් 200ක් විදිහට වෙනස් කරලමු ඉස්සෙල්ලාම හරි එහෙනම් මම මේකේ අලුත් ඇට්‍රිබියුට් එකක් ඇඩ් කරනවා ටේබල් කියන ටැග් එකටම තමයි මේ ටික දාන්නේ හරි මොකද්ද ඇට්‍රිබියුට් එක height කියන එක පික්සෙල් මම දෙනවා 200ක් හරි පික්සෙල් 200ක් දෙනවා පික්සෙල් 200ක් දීලා අපි බලමු මේක ලෝඩ් කරන්න හරි ඔන්න දැන් පික්සෙල් 200ක් විදියට ආවා. හරිද? හරි. ওই විදියට අපිට ටේබල් එකක ඇට්‍රිබියුට්ස් වෙනස් කරන්න පුළුවන් අවස්ථා ටික දැන් මේ කතා කරා මොනවද පළවෙනි එක ටේබල් එකකට බෝඩ් එකක් දෙන්න පුළුවන්. හරි? ඊට පස්සේ ටේබල් එක alignments වෙනස් කරන්න පුළුවන්. ඊළඟට ටේබල් එක width එක ප්‍රතිශතයක් විදියට එහෙම නැත්නම් පික්සෙල් ප්‍රමාණයකින් වෙනස් කරන්න පුළුවන්. ඊළඟට අපි කතා කරා ටේබල් එක height එක උස වෙනස් කරන්න පුළුවන් ප්‍රතිශතයක් විදිහට එහෙම නැත්නම් පික්සෙල් වලින් අවශ්‍ය ප්‍රමාණයට වෙනස් කරන්න පුළුවන්.